iPhone ඔන්න Xiaomi සමාගමේ ලංකාවේ ගොඩක්ම ෆේමස්ම Note series එකේ අලුත්ම series එක මෙනකොට launch වෙලා තිනවා. ඉතින් ඒකෙන් ඉතාමත් හොඳම එහෙම නැත්නම් upper mid range ගණනට අයත් වෙන smartphone එකක් තමයි Redmi Note 14 Pro Plus කියන smartphone එක. කොහොම නමුත් මේ අවුරුද්දේ Redmi Note 13 Pro Plus smartphone එක ලංකාවේ release වුණා. රුපියල් 1,20,000ක වගේ price range එකක් ඇතුළත තමයි මේ smartphone එක release වුණේ. ඉතින් මම හිතනවා ඒ හා සමාන price range එකේම මෙන්න මේ Redmi Note 14 Pro Plus smartphone එකත් ලංකාවේ නිල වශයෙන් රිලීස් වෙයි කියලා. මේ ස්මාර්ට්ෆෝන් එක ඇත්තටම මොන වගේද සහ ඇත්තටම මේ ස්මාර්ට්ෆෝන් එක Redmi Note 13 Pro Plus එකත් එක්ක බලද්දි කොහොමද අප්ග්‍රේඩ් වෙලා තියෙන්නේ කියලා අද අපි මේ වීඩියෝෙන් කතා කරමු. වීඩියෝ යන කලින් ඔයාලා තාමත් SL Section YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන subscribe button එක subscribe button එක click කරන්න අමතක කරන්න එපා. මොකද මගේ videos බලන අයගෙන් ගොඩක් අඩු ප්‍රමාණයක් තමයි මම subscribe කරලා බලන්නේ. ඉතින් මගේ පුංචි ඉල්ලීමක් තියෙනවා වීඩියෝ එක බලනවා නම් subscribe කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. හොඳයි මම මුලින්ම කිව්වා මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක ආසන්න වශයෙන් රුපියල් 1,20,000ක වගේ price range එකේ ලංකාවේ release වෙයි කියලා. ඉතින් මේ වෙනකොට Redmi Note 13 Pro Plus එක ලංකාවේ මේ price එකෙම ලෙදී ගන්න පුළුවන්. කොහොම නමුත් Redmi Note 13 Pro Plus එකට වඩා ඉතාමත් ලස්සන ඩිසයින් එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒකට හේතුව තමයි Xiaomi 14 Ultra series එකේ එන ඩිසයින් එක තමයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකට දාලා තියෙන්නේ. ඉතින් ඒක ඉතාමත් හොඳයි. මොකද ලස්සන ඩිසයින් එකක් මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන් වෙන හින්දා. මොකද බෑක් එක සම්පූර්ණයෙන්ම glass protection එකකින් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම Note 13 Pro Plus එක අපිට බලා ගන්න පුළුවන් උනේ IP68 water and dust resistant පාසුකම් විතරයි. හැබැයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකට IP69K resistance පාසුකම තියෙනවා. ඉතින් ඒ නිසා කලින් ස්මාර්ට්ෆෝන් වලට වඩා ඉතාමත් හොඳ water resistant එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒ නිසා මම හිතනවා මේ ස්මාර්ට්ෆෝන් එක Redmi Note 13 Pro Plus එකට වඩා ඩිසයින් එක අතින් ඉතාමත් හොඳ ඩිවයිස් එකක් විදිහට හඳුන්වන්න පුළුවන් වෙයි කියලා. ඒ වගේම මෙන්න මේ Note series එකට මේ වෙනකොට ඉතාමත් හොඳ මට්ටමේ ඩිස්ප්ලේස් දෙන්න අමතක කළත් නෑ Xiaomi සමාගම. ඉතින් ඒ නිසා මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ ඉතාම හොඳ මට්ටමේ ඩිස්ප්ලේ එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එක අංග 6.67ක Crystal HD 120Hz refresh rate එකක් තියෙන AMOLED display එකක් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් Crystal HD කියන්නේ Full HD සහ QHD අතර මැද තියෙන resolution එකක්. ඉතින් ඒ නිසා ඉතාමත් හොඳ sharpness එකක්, ඉතාමත් හොඳ font view එකක් මෙන්න මේ display එක through experience කරගන්න පුළුවන් වෙයි. කොහොම නමුත් මේකේ HDR10 certification එක 68 billion colors මෙන්න මේ display එකේ තියෙනවා. ඉතින් ඒ නිසා ඉතාමත් හොඳ මට්ටමේ colors එක්ක ඉතාමත් හොඳ AMOLED display එකක් මෙන්න මේ smartphone එක experience කරගන්න පුළුවන්. විශේෂම දේ මේකේ 120Hz refresh rate එකක් තියෙනවා. ඒකත් ඉතාමත් හොඳ ස්මූත් ඩිස්ප්ලේ එකක්. මොකද AMOLED ඩිස්ප්ලේ එකට 120Hz මික්ස් වුණා කියන්නේ ඉතාමත් හොඳ එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්. වගේම 3000 nits peak time brightness level එකකුත් මෙන්න මේ ඩිස්ප්ලේ එකේ බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒ නිසා ඕනම අවුවක කිසි ප්‍රශ්නයක් නැතුව පාවිච්චි කරන්න පුළුවන් ඉතාමත් හොඳ ඩිස්ප්ලේ එකක් මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙනවා කියලා කියන්න පුළුවන්. කොහොම නමුත් අපි ආවට පස්සේ බලමු මේක රිවිව් කරලා මේ ඩිස්ප්ලේ එක මොන වගේද කියලා. ඒ වගේම මේ ස්මාර්ට්ෆෝන් එකේ RAM එකෙන් variant දෙකක් තියෙනවා. ඒ කියන්නේ 12GB RAM එකක් 16GB RAM එකක්. ඉතින් මම හිතන විදිහට මේකේ 16GB RAM එක ලංකාවට එන එකක් නෑ. හැබැයි 12GB RAM එක ලංකාවට එයි 12256 ඒ වගේම 12512 විදියට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ අපිට ලංකාවේදී මිලදී ගන්න පුළුවන් වෙයි. ප්‍රයිස් එක පොඩ්ඩක් ඩිෆරන්ස් එකක් වෙනවා ගන්න ස්ටෝරේජ් එක අනුව. කොහොම නමුත් මේකේ 12GB RAM එක ඉතාමත් හොඳට perform කරනවා. මොකද මේකේ තියෙන chipset එකක් ඉතාමත් හොඳයි. Qualcomm Snapdragon 7S Gen 3 කියන chip එක. ඉතින් මේක ඉතාමත් හොඳ chip එකක්. විශේෂයෙන්ම කිව්වොත් mid range එකට ඉතාමත් හොඳ මට්ටමේ performance දෙන ඒ වගේම ඉතාමත් හොඳ games play කරන්න පුළුවන් ඉතාමත් හොඳ chip එකක්. ඉතින් ඒ නිසා ඉතාමත් හොඳ benefits කීපයක් ඔයාලට මෙන්න මේ chip එක through experience කරගන්න පුළුවන්. විශේෂයෙන්ම gaming performance ඒ වගේම 4K video record කරගැනීමේ හැකියාව. ඉතින් ඒ නිසා මේක content creation වලට පාවිච්චි කරන්න හිතාගෙන ඉන්නවනම් ඔයාලට මේකේ 4K video එකක් වුණත් record කරගන්න පුළුවන් මෙන්න මේ chip එක through. මොකද මේක ඉතාමත් හොඳ මට්ටමේ chip එකක් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම මේකේ Android 14 version එක තමයි default ඇවිල්ලා තියෙන්නේ. ඒ වගේම high power එක නැත්නම් Xiaomi ලක අලුත්ම high power එකත් මේකේ බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. කොහොම නමුත් Xiaomi සමාගමෙන් කියන මේ ස්මාර්ට්ෆෝන් එකට major updates දෙකක් තියෙනවා කියලා. ඒ කියන්නේ Android 15 version එකත් 16 version එකත් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන් වෙයි. ඒ වගේම high power එකෙත්
අලුත් version මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ experience කරගන්න පුළුවන් වෙයි. ඉතින් ඒ නිසා මම හිතනවා ඉතාමත් හොඳ software experience එකක් එක්ක ඉතාමත් හොඳ ස්මාර්ට්ෆෝන් එකක් විදියට මේක අපිට experience කරගන්න පුළුවන් වෙයි ලංකාවට ආවට පස්සේ. අපි ලංකාවට ආවට පස්සේ බලමු මේක performance ඇත්තටම කොහොමද කියලා. ඒ වගේම මේ ස්මාර්ට්ෆෝන් එකේ බැටරිය අතින් ඉතාමත් හොඳ අප්ග්‍රේඩ් එකක් කරලා තිනවා ගිය අවුරුද්දේ ආපු ස්මාර්ට්ෆෝන් එකට වඩා. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේ 6200 mAh බැටරි එකක් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ බැටරිය ඉතාමත් හොඳ බැටරියක්. විශේෂයෙන්ම සාමාන්‍යයෙන් මේ වෙනකොට මාකට් එකේ තියෙන අපිට 6000 mAh වගේ බැටරි තමයි වැඩිපුරම බලා ගන්න පුළුවන් වෙන්නේ. නමුත් මේකේ ඊටත් එහා ගිහිල්ලා 6200 mAh බැටරියක් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒකට 90 watt fast charging system එකකුත් support කරනවා. ඉතින් ඒ නිසා බැටරිය කොච්චර වැඩි වුණත් කිසි ප්‍රශ්නයක් නැහැ. ගොඩාක් ඉක්මනින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක charge කරගන්න පුළුවන්. මොකද සමහර ස්මාර්ට්ෆෝන් මම දැකලා තියෙනවා 6000 mAh දෙනවා. හැබැයි fast charging system එක පොඩ්ඩක් cut down කරලා හැබැයි මේකේ තම හොඳ මට්ටමේ fast charging system එකක් තියෙනවා. ඉතින් ඒ නිසා මම හිතනවා මේ ස්මාර්ට්ෆෝන් එක ආසන්න වශයෙන් පැයක වගේ කාලයක් ඇතුළත full charge කරගන්න පුළුවන් වෙයි සහ මේ බැටරි එක කිසි ප්‍රශ්නයක් නැතුව දවසකටත් වඩා වැඩි කාලයක් පාවිච්චි කරගන්න පුළුවන් වෙයි කියලා. ඒ වගේම මම අර කලිනුත් කිව්වා මේකේ තියෙන්නේ Xiaomi 14 Ultra ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ඩිසයින් එක. ඉතින් ඒ නිසා මේ ස්මාර්ට්ෆෝන් එකේ ඒ හා සමාන කැමරා ඩිසයින් එකක් බලා ගන්න පුළුවන්. හැබැයි ඒක හා සමාන කැමරා එකක් නෙමෙයි. හැබැයි කැමරා ඩිසයින් එකක් තියෙනවා. ඉතින් මේකෙත් අපිට ට්‍රිපල් කැමරා සෙටප් එක බෑක් එකේ බලා ගන්න පුළුවන්. 50 megapixel wide lens එකක්, ඒ වගේම තවත් 50 megapixel telephoto lens එකක් වගේම 8 megapixel ultra wide lens එකක් මේ ස්මාර්ට්ෆෝන් එකේ බෑක් එකේ බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම 20 megapixel selfie කැමරාවකුත් මේ ස්මාර්ට්ෆෝන් එකේ mainly බලා ගැනීම හැකියාවක් තියෙනවා. කොහොම නමුත් මේ ස්මාර්ට්ෆෝන් එකේ කැමරාව ඉතාමත් හොඳයි කියලා කියන්න පුළුවන්. හැබැයි මම මේක පාවිච්චි කරලා නැහැ. ඉතින් පාවිච්චි කරාම පස්සේ තමයි අනිවාර්යෙන් කියන්න වෙන්නේ මේක කැමරා එක මොන වගේද කියලා. හැබැයි රිවිව්ස් සහ රිවිවර්ස්ලාගේ ෆීඩ්බැක් වලින් ඉතාමත් හොඳ මට්ටමේ කමෙන්ට්ස් ඒගොල්ලෝ දීලා තිනවා. ඉතින් කොහොම නමුත් මේ ස්මාර්ට්ෆෝන් එකේ කැමරා එක මොන වගේද කියලා කියන්න අනිවාර්යයෙන්ම මේක එක්ස්පීරියන්ස් කරලා බලන්න ඕනේ. ඉතින් ඒ නිසා අපි අනිවාර්යයෙන්ම ලංකාවට ආවට පස්සේ මේ ස්මාර්ට්ෆෝන් එකේ කැමරා එක මොන වගේද කියලා ඩීප් කතා කරමු. ඉතින් මෙන්න මේ Redmi Note 14 Pro Plus ස්මාර්ට්ෆෝන් එක ඇත්තටම රුපියල් 1,20,000ක වගේ ප්‍රයිස් රේන්ජ් එකේ ලංකාවේ මිලදී ගන්න පුළුවන් වෙයි. ඉතින් මම හිතනවා මෙන්න මේ Redmi Note series එක ආස කරන ෆෑන්ලා ගොඩක් ලංකාවේ ඉන්නවා. ඉතින් ඒ නිසා ඔයා රුපියල් 1,20,000කට ඉතාමත් හොඳ ස්මාර්ට්ෆෝන් එකක් ගන්න බලාපොරොත්තුවක් තියෙනවා නම් පොඩ්ඩක් විශ්වාසගෙන ඉන්න. මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක ලංකාවට ආවට පස්සේ ඔයාට නිල වශයෙන් ලංකාවේ මිලදී ගන්න පුළුවන් වෙයි. ඉතින් මම මෙන්න මේ Redmi Note 14 Pro Plus ස්මාර්ට්ෆෝන් එක ගන්න බලාගෙන තින්නවද සහ ඔයාගේ අදහස මොකක්ද කියලා පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම වීඩියෝ එක ලයික් කරන්න, ඒ වගේම අපේ channel එක subscribe කරන්න පල්ලෙහා තියෙන subscribe button එක. ඒ වගේම ඊට හැපැත්තේ තියෙන bell icon එක click කරොත් ඔයාට මේ වගේම දාන වීඩියෝ එකක් notification එකක් ගෙන්න ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම මාව follow කරන්න Instagram එකේ, Facebook එකේ වගේම TikTok එකේ. ඉතින් මේ වීඩියෝ බෙල් වලට ඔයාට ගොඩක් ස්තුතියි. ඉතින් මේ වගේම තවත් වීඩියෝ එකක් හම්බ වෙනකම් ඔයාට ජය වේවා.